අදත් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ඉන්දුර ටෙක්වර්ක්ස් YouTube channel එකට. ඉතින් අද මම unbox කරන්න බලාපොරොත්තු වෙන්නේ Darash වලින් order කරපු මේ product එක. ඉතින් මේ තමයි Hotmia 2.0 multimedia speaker set එකක්. ඉතින් අපි බලමු වීඩියෝ එකට ගිහලා මේ product එක මොන වගේද කියලා. හරි ඉතින් අපි මුලින්ම මේක මේ විදිහට පැකේජින් එළියට ගමු. මේ පැකේජින් එළියට ගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේක තවත් බබල් රැපින් වලින් කවර් කරලා තියෙනවා. මම ඒකත් අයින් කරගන්න. ඉතින් අපේ 2.0 multimedia speaker එක මේ විදිහට තමයි තියෙන්නේ. හරි. ඉතින් අපි වැඩි කතා නැතුව මේක box එකෙන් එළියට ගමු. මම මුලින්ම මේ විදිහට ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ විදිහට තමයි මේක box එකේ දාලා තියෙන්නේ. මම මුලින්ම මේක එළියට ගන්න. ඔයාලට පේනදී ගොඩක් කියුට් කෙනෙකුට මේකවල හදලා තියෙනවා. ඉතින් අපි දැන් මේකේ සවුන්ඩ් චෙක් කරලා බලමු. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ගනිද්දී මේ ස්පීකර් දෙකේ හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඔයාලට ඩෙස්ක්ටොප් කම්පියුටර් එක වගේ මේක පාවිච්චි කරන්න පුළුවන්. සවුන්ඩ් එක ගොඩක් හොඳයි. ඒ වගේම කියන්න ඕනේ මේ තියෙන්නේ බොට් 3 ස්පීකර් දෙකක්. ඉතින් මැක්සිමම් මේක බයි කරන්න පුළුවන්. ඔයාලට පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියන්න. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් යාළුවොත් බලන්න share කරන්න. ඉතින් මගේ YouTube channel එකේ මේක review කරන වීඩියෝක් කරලා තියෙනවා මේ P47 කියන wireless headset එක. එතකොට මේ tripod එකත් මම වීඩියෝ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් පල්ලෙහා අපේ logo එක click කරලා අපේ channel එකට ගිහලා මේ වීඩියෝ ඔක්කොම බලන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකේ ළඟදීම හම්බ වෙමු.